අදත් ALGUT YouTube channel එකෙන් ගේන graphic designing tutorial එකේ දෙවැනි වීඩියෝ එකට ඔයාව ආයුබෝවන් කරලා පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න යන්නේ කලින් වීඩියෝ එකේ පොරොන්දු වෙච්ච විදිහටම කොහොමද ඔයාගේ මුළු PC එකේම use කරන්න font pack එකක් install කරගන්න විදිහ. ඉතින් අද වැඩි කතා කරන්නේ නැහැ. යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා සර්ච් කරන්න DA font කියලා. හරි ඉතින් ඔයාට ඊට පස්සේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන උඩම ලින්ක් එක උඩ ඔයා එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් DA font site එකට එන්න. ඉතින් මෙතනින් තමයි අපි fonts download කරන්නේ. download කරන එක බොහොම සරලයි. ඉස්සරහට අපි කතා කරමු. ඉතින් මෙතන එක එක විදිය fonts තියෙනවා ගොඩක් ලස්සන fonts. ඉතින් උඩින්ම පෙන්නනවා ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන එක එක font categories. මෙතන තමයි recently add වෙච්ච fonts තියෙන්නේ. ඉතින් ඔයාට උඩින් search කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේ academy කියන font එක ගන්නවා. ඒක මට හොඳයි කියලා හිතුණා. ඔයාට පුළුවන් ඔයාට ආස හිතෙන කැමතිම ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඉස්සරහ අපේ graphic designing වලට අදාළ ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහායි ෆොන්ට් වර්ග. ඒ කියන්නේ ෆොන්ට් එක ABC පිළිවෙලට. ඉතින් ඒකට අපි ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් වෙන zip ෆයිල් එකක් විදිහට. ඉතින් ඔයාලට පුළුවන් ඒක පහසුවෙන් ඕපන් කරගන්න. ඕපන් වුණාට පස්සේ zip ෆයිල් එකක් විදිහට ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා fonts දෙකක් තියෙනවා. ඉතින් ඒක අර කළු පාට fill එක තියෙන font එක සහ white filling එක තියෙන font එක. ඉතින් අපිට කැමති විදිහට යන්න කැමති එකක් තෝරලා බලන්න පුළුවන්. ඒ වගේම මේකේ නමත් මේ මෙතනින් තියෙනවා. ඉතින් ඔයාට install කරන්න ඔයාගේ යාළුවට වගේ කියලා දෙන්න ඕනේ නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන ඔයාට installation විස්තර තියෙනවා. මම highlight කරපු තැන. නැත්නම් ඔයාට මං කියන්නේ පැහැදිලි නැත්නම් පහලින් comment කරන්න. comment කළා ඔයාට පුළුවන් මේක කියලා install කරගන්න. support කරන versions තියෙනවා. ඉතින් මම මෙතනින් කළු පාට font එක ගන්නවා. පල්ලෙහාම තියෙන font එක කළු පාට ෆිලින් එක තියෙන ෆොන්ට් එක තමයි මේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට හැම ඉංග්‍රීසි අකුරක්ම තියෙන වාක්‍ය. සමහරවිට ඔයා මේක දන්නා වෙන පුළුවන් සාමාන්‍ය දැනුම වලට ඒක අහනවා. ඉතින් කළු පාට ෆිලින් එක තියෙන ෆොන්ට් එක මම මේක මෙන්න මෙතන තියෙන install button එක ක්ලික් කරලා install කරගත්තා. බොහොම සරලයි. බොහොම සුළු වෙලාවක් යන්නේ ඔයාලට මේක install කරගන්න. ඉතින් දැන් install වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ටෙක්ස්ට් යූස් කරන software එකක් හෝ app එකක් බලන්න. ඉතින් මම ගන්නේ notepad එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති එකක් type කරලා format ගිහිල්ලා font දීලා ඔයාලට පුළුවන් font open කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට font editor එක open වෙනවා. ඔයාලට පුළුවන් අද අපි type කරගත්ත install කරගත්ත font එකේ නම type කරන්න. ඉතින් මම academy කියලා type කළා. ඉතින් මෙතන තියෙන academy font එක අපේ. ඕකේ දුන්න ගමන් ඔයාට පේනවා ඇති. දැන් ALGUT කියලා මම type කරපු එක academy font එකකින් එනවා. ඔයාට ටිකක් පැහැදිලි නැති වෙන්න පුළුවන්. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා. අපි font size එක චුට්ටක් ලොකු කරමු. ඉතින් දැන් ඔයාට පේනවා ඇති මොන වගේද ඒ ෆොන්ට් එක කියලා. ඉතින් මම හිතනවාට මොකද කියන්නේ අද වීඩියෝ ගැන පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා ඔයා වගේ තවත් graphic designing වලට උනන්දු දක්වන ඔයාගේ යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා ALGUT YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අමතක කරන්න එපා.
ඉතින් එහෙනම් තවත් අලුත් ඉඩකකින් හම්බ වෙනකම් ඔයාට සුබ දවසක්.